හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ ශබ්ද නැගීමට බාධා කරන ව්‍යංජන සමග නාසික්‍ය ශබ්දයක් යෙදෙනකොට වාතය පිටවීමේදී බාධාවක් ඇතිව පිටවෙන ශබ්දය නාසික්‍ය ශබ්දයක් බවට පත්වෙනවා. එහෙනම් අපි උදාහරණයක් අරන් බලමුකෝ. කුංමින් කුංමින් මේ වචනය අපි ලියද්දී කුක් මින් කියලා තමයි ලියන්නේ. එතකොට කුක් කියද්දී ක හල් කිරීම විදිහට යදලා තියෙනව නේද? ඒ කියන්නේ වාතය පිට කරද්දී බාධාවක් ඇතුව පිට වෙන ශබ්දයක්. එතකොට ඊට පස්සේ තියෙන අක්ෂරේ පළවෙනි ව්‍යංජනය වෙන්නේ ම නේද? ම කියන්නේ නාසික්‍ය ශබ්දයක්. එතකොට මේ දෙක පිළිවෙලින් එක ළඟට යෙදුනහම වාතය පිට වෙද්දී බාධාවක් ඇතුව ශබ්ද කරන ක අක්ෂරය ං විදිහට ශබ්ද කරලා ගුම්මින් කියලා උච්චාරණය කරනවා. 1. 막내 국민 국물 밥맛 2. 꽃만 있는 먹는 닿는 3. 작년에 무엇을 했어요? 4. 운동 후에는 밥맛이 좋아요.